යාළුවෝ හැමෝම අයිබෝවන් කියලා පිළිගන්නවා SL Dumshit Creations YouTube channel එකට. මේ වගේ cartoons හදන app එකක් ගැන කතා කරන්නයි අද අපි යන්නේ. අද වීඩියෝ එකෙන් ඔයාලට ඒක බලලා ඔයාලට මේ වගේ cartoon හදන්න පුළුවන්. ඒ හින්දා මගින් යන්න එපා. අවසානයේ වෙනතෙක් වීඩියෝ එක සමග රැඳී සිටින්න. ඉතින් යාළුවනේ app එකේ නම තමයි Tweencraft. ඔයාලා Play Store එකේ search කරාම මේ විදියට වැටෙනවා. ඔයාලා මම මේ click කරන එකෙන් ගිහිල්ලා මේක download කරගන්න. ඔයාලා app එක open කරපු ගමන් ඔයාලට එනවා sign in with Google කියලා. එතකොට ඔයාලගේ Gmail address එක දීලා ඊළඟට Tweencraft එකේ ඔයාලා පෙන්නන්න ඕනේ නම දාලා කැමතියන් logo එකකුත් දාලා ඔයාලගේ profile එක හදාගන්න පුළුවන්. දැන් මම එකක් හදලා තියෙන ඉන්න මම ආයෙ කරන්න යන්නේ. ඔයාලා මේකේ characters කියන එක touch කරාම ඔයාලට මේ වගේ එකක් open වෙනවා. ඔයාලා මේ කැමති character එකක් තෝරගන්න. මම මේක select කරගන්න. ඊට පස්සේ ඔයාලට බලන්න මෙතන background කියන එක බලලා ඔයාලට කැමති background එකක් මෙතෙන්ද දාගන්න. ඊළඟට ඔයාලා මේ plus ලකුණේ බුවම ඔයාලට තව අලුත් page එකක් open වෙනවා. ඊළඟට ඔයාලා tab එක උඩ touch කරලා ඔයාලට එනවා animation speed delete වගේ ඒවා. මේ animation speed එකෙන් ඉන්නේ ඒ page එකේ cartoons කතා කරන වේගය අඩු වැඩි කරන එක. ඊළඟට ඔයාලට මේ delete කියන එකෙන් ඒ page එක ඕනේ නැති ගන්න ඒක delete කරලා දාන්න පුළුවන්. ඊළඟට ඔයාලා මේ character උඩ touch කළාම ඔයාලට මේ වගේ උඩින් වැටෙනවා angry cry ඔය වගේ එක ආවේග තමයි එන්නේ. ඔයාලට පුළුවන් කැමති එකක් දාන්න. එතකොට ඒක ඔය character එකට apply වෙනවා. ඔයාලට එතකොට මෙතන පේනවා සලකුණක් අර settings වලට තියෙන සලකුණ. අන්න ඒක එබුවම ඔයාලට එනවා speed settings කියලා. ඔයාලට ඒකෙන් පුළුවන් මේ character කතා කරන විදිය වෙනස් කරන්න. වේගෙන් කතා කරනවද හිමින් කතා කරනවද කතා කරන ඔය තියෙන එක විදිය අන් ඒවා මාරු කරන්න පුළුවන්. ඊළඟට ඔයාලට modes දාලා පෙන්නන්නම්. එතකොට ඔය character එක විදියට තමයි රඟපාන්නේ. ඊළඟට මම මෙහෙම තව character කෙනෙක් මෙතෙන්ට add කරගන්නම්. එහෙම characters ලා දෙන්නෙක් විදිය ඔයාලට ඕන වෙන්න පුළුවන්. ඒ දෙන්නටම කතා කරන්න. ඔයාලා එකම page එක තියදී එක දෙන්නටම කතා කරන්න දැම්මොත් දෙන්නම එකට කතා කරනවා. එක්කෙනෙක් කියනක්වත් ඇහෙන්නේ නැහැ. ඒ හින්දා ඔයාලා එක්කෙනෙක්ට එක page එකකින් කතා කරන්න දාලා අනිත් එක්කෙනාට අලුත් page එකකින් කතා කරන්න දැම්මොත් තමයි එයාලා කතා කරන ඒවා ගානට එන්නේ. ඊළඟට ඔයාලට ඒ character ඉන්න තැන මාරු කරන්න ඕන නම් ඔයාලට මේ ඊතල හතරක් වගේ ගහලා තියෙන එකෙන් ඒක එක එක තැන් වලට අරගෙන ගිහිල්ලා ඒ character ඉන්න තැන් මාරු කරන්න. ඊළඟට ඔයාලා එයාලගේ මොකක් හරි අතක් ටච් කරාම ඔයාලට පුළුවන් ඒක තියෙන විදිහ මාරු කරන්න. ඔයාලා මේ බටන් එක ඔබවම ඔයාලට පුළුවන් මේකෙන් බෑක් වෙන්න. එතකොට ඔයාලා හදපු කාටුන් එක ෆෝන් එකේ සේව් වෙන්නේ නැහැ. හැබැයි ඒක ඔටෝම මේ Tweencraft app එකේ drafts වල සේව් වෙනවා. ඊට පස්සේ ඔයාලට ඕනේ වෙලාවක ඇවිල්ලා ඒ drafts කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඒකෙන් edit කියන එක ඔය pencil වගේ තියෙන එක ඔබලා ගිහිල්ලා එතනින් සේව් කරගන්න පුළුවන්. ඔයාලා save බටන් එක touch කරලා ගියාම ඔයාලට මේ වගේ tab එකක් open වෙනවා. ඔයාලා ඒකේ post on Tweencraft කියන එක off කරන්න. ඊළඟට මේකේ tags වලින් මොකක් හරි tag එකක් select කරලා මෙතන export කියන එකේ බුවම ඔයාලගේ phone එක save වෙනවා. පොඩ්ඩක් මේ process එකේදී වෙලා යනවා. එහෙම save කරායින් පස්සේ ඔයාලට ප්‍රශ්නයක් එන්න පුළුවන් කොහෙද මේ file save වෙන්නේ කියලා. සමහර phones වල ඒක gallery එකේ පෙන්වනවා. සමහර phone වල පෙන්වන්නේ නැහැ. ඔයාලා එතකොට මේ විදිහට files වලට ගිහිල්ලා Tweencraft කියලා search කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ වගේ Tweencraft කියලා ෆයිල් ෆෝල්ඩර් එකක් පෙන්නයි. ඔයාලා ඒක ටච් කරලා ගියායින් පස්සේ ඔයාලට සේරම ඔයාලා හදපු Tweencraft movie save කරපු ඒවා ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අද වීඩියෝ එක ඉවරයි. ඔයාලා මේකෙන් දැනුම ලබා ගන්න ඇති කියලා හිතනවා. එහෙනම් වීඩියෝ එක like කරන්න share කරන්න අමතක කරන්න එපා. ගිය සතියේ අපි කිව්වා අපේ channel එක subscribe කරාම ටින් ටින් ගාන notification එනවා කියලා. හැබැයි සමහර phone වලට ටොක් ටොක් ගාන්නේ ටින් ටින් හරි කවන්නේ ටොක් ටොක් හරි කවන්නේ notification එනවා. ඔයා subscribe කරලා තියාගන්න වීඩියෝ දාපුවම සිං ගාලා ඉල්ල බලන්න පුළුවන්. අපේ channel එකේ videos ගැන ඔයාලට අදහස් තියෙනවා ඒකත් යටින් comment කරන්න. එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. සුබ දවසක්. ඊළඟ එපිසෝඩ් එකේදී හමු වෙමු. bye.